සුබදසක් පිගෙන යම Vibex YouTube channel එකට. ඉතින් ඔන්න මම දෙන්න තියෙන ඔයගොල්ලන්ට Filmora tutorial එකක්. ඉතින් අද අපි බලමු කොහොමද Filmora 11 එකෙන් අපේ වීඩියෝ එකක් color grading කරගන්නේ කියලා. ඔයාලට මතකද මම කලිනුත් Filmora X එකේ කොහොමද color grading කරගන්නේ කියලා දුන්නා. ඉතින් අපි බලමු කොහොමද Filmora 11 එකේනොත් ලේසියෙන්ම color grading එකක් කරගන්නේ කියලා. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලේ YouTube videos ඒ වගේම වෙන videos unboxing videos වගේම ඔයගොල්ලෝ වෙනම videos මොහරි කරනවා නම් ඒ දේවල් ලේසියෙන්ම Filmora 11 එක තුලින් ඔයාලට පුළුවන් edit කරගන්න, color grade කරගන්න. ඉතින් මේ වීඩියෝ බලන කලින් තාම මේ channel subscribe කරලා නැත්නම් දැන්ම ගිහලා පල්ලෙහා තියෙන subscribe button එක click කරලා bell icon click කරලා notification all කියලා දාන්න. එතන මම දාන අලුත් videos ඔයා ගාවටම ගන්න පුළුවන් වෙනවා. ඉතින් අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක බලන්න, ඒ වගේම like කරන්න, comment කරන්න, share කරන්න. එහෙනම් අපි අපු වැඩි කතා නැතුව අපේ වීඩියෝ එකට මම ලොජ් දිසානායක. එහෙනම් අපි සුපුරුදු පරිදි Filmora 11 soft එක ඕපන් කරගමු. ඉතින් මම ඒකේ stock media එකෙන් තමයි වීඩියෝ footage එක ගන්නෙ. මම ඩවුන්ලෝඩ් කරගෙන තියෙන වීඩියෝ footages දෙකක්. ඒකේ මම පළවෙනි වීඩියෝ clip එක මේ විදිහට timeline එකට drag and drop කරගන්නවා. ඉතින් ඔයාලට පේනවා වීඩියෝ එකේ colors කොහොමද තියෙන්නේ කියලා. මේක හොඳට බලාගන්න. ඉතින් මම දැන් මේක double click කරලා යනවා colors වලට. colors වල advanced ගිහිල්ලා ඔයාලට ඕන මෙතන preset වලින් සිලෙක්ට් කරගන්න කලර් එක, නැත්නම් adjust වලට යනවා. adjust වලට ගියාම මෙතන වෙනවාට histogram කියලා, ඒ වගේම color enhancement කියලා තියෙනවා. color enhancement එක මම හැමෝම තියලා යනවා අපේ curves වලට. අපිට curves වලිනුත් මේක ලස්සනට හදාගන්න පුළුවන්. මෙතන YRGB කියලා තියෙනවා. Y එකකින් වට තනිකරම මේකේ තියෙන lighting ගතිය හදාගන්න පුළුවන්. R එකකින් වට red ගතිය, green එකකින් green, blue එකකින් blue විදිහට හදාගන්න පුළුවන්. ඉතින් මෙතන මුල ගත්තොත් මුල ගාට පුළුවන් adjust කරලා මේකේ highlights හදාගන්න. මැද හරින් වට පුළුවන් මේකේ mid tone එක හදාගන්න. ඒ වගේම තමයි පල්ලේ හරින් වට පුළුවන් මේකේ shadows හදාගන්න. මම දැන් mid tone එක මේ විදිහට හදාගන්නවා. චුට්ටක් highlights මේ විදිහට හදාගන්නවා. shadows චුට්ටක් වැඩි කර මේ විදිහට හදාගන්නවා. ඊට පස්සේ red එකට යනවා. red එකෙත් වට පුළුවන් මේ විදිහට mid tone එක හදාගන්න. mid tone එක අඩු කරගන්නත් පුළුවන්. මේ විදිහට හදාගන්න. ඊට පස්සේ වට පුළුවන් green එකට යන්න. green එකෙත් වට පුළුවන් ඒ විදිහටම හදාගන්න. මේ විදිහට හදාගන්නවා green එකත් blue එකත් ඒ විදිහට වට පුළුවන් හදාගන්න. මේ විදිහට හදාගෙන මම curves එකකින් අයින් වෙනවා. ඊපස්වට තියෙනවා white balance. white balance එකට temperature tint කියලා තියෙනවා. temperature එක අඩු කරද්දි වාට cool look එක ගන්න පුළුවන්. ඒ වගේම temperature වැඩි කරද්දි වට warm look එකක් ගන්න පුළුවන්. ඉතින් අපිට මේ විදිහට හදා ගන්නවා. මම අපිට කැමති විදිහට වට මේක edit කරගන්න පුළුවන්. කැමති මේ විදිහට තියාගන්න පුළුවන්. නැති වුණොත් වට warm පැත්තට හදා ගන්නත් පුළුවන්. ඊළඟට colors වලට යනවා. මම 3D LUTs පාවිච්චි කරන්නේ නැහැ. exposure චුට්ටක් වැඩි කරගන්නවා. contrast එකත් වැඩි කරගන්නවා. වට vibrance එකත් වැඩි කරගෙන saturation එකත් මේ විදිහට වැඩි කරගන්න පුළුවන්. ඊළඟට වට තියෙන මෙතන light එක highlights තියෙනවා. shadows හදා ගන්න පුළුවන්. shadows අඩු කරගත්තම මට පේන හොඳට පැහැදිලි වෙන හැටි. මේ විදිහට මම හදා ගන්නවා. black එක පොඩ්ඩක් අඩු කරගන්නවා. ඊළඟට HSL කියලා තියෙනවා. මේකෙන් ඔයාලට පුළුවන් මේකේ colors හදාගන්න. background එකේ තව තියෙනවා. ඔයාලට green ගතිය තියෙනවා. green ගතිය හදාගන්න පුළුවන්. blue එක තියෙනවා. blue එක හදාගන්න පුළුවන් ඒ විදිහට. ඒක තියෙන වගේ අතේ තමයි වැඩේ. ඉතින් මම මෙතන temperature එක පොඩ්ඩක් මේ විදිහට ගන්නවා. මොකද එතන ලස්සනක් තියෙනවා. හරි මම මේ විදිහට තියාගන්නවා temperature එක. දැන් එතකොට අපි සම්පූර්ණයෙන්ම මේක color correction එකයි color grade එක කරලා ඉවරයි. ඉතින් ඔයාලට මේක වෙනස බලා ගන්න පුළුවන්. මෙතන AB කියලා තියෙනවා. compare කරන්න. මේක click කරාම side by side view කියලා තියෙනවා. split view left right කියලා තියෙනවා. ඔයාලට කැමති කැමති දෙන්න පුළුවන්. මම side by side view දෙනවා.
තොට පේන මෙතන තින වෙනස බිෆෝ ආෆ්ට කියලා ති මේ වගේ තිබ වීඩිය ෆොටේ ජතම අපි මේ විදිහට කල ග්‍රේඩ් කරගත්ත ලේසිීම ඉංවට තින්මින් පස්ස ඕකේ දෙන්න පස්සවට ප්ලේ කළ බන්න පුළුව ඉතිං අමුතු කල ලුක් එකත් තියෙන මෙතන ඉතින් අපි තව වීඩියෝ කලිප් එකක් ඒදිහටම කලග්‍රේඩ් කර බලමු මම එක ඕකේ දෙනවා අයන ස්ටොක් මීඩිය එකට ස්ටොක් මීඩියක මේ වීඩියෝ කලිප් මේතිය ඩ්‍රග්ගන් රොප් කරගන්නවා සට පේන මේක පේන හැටි වත්තුරයි අහසයි නිකන් අලු පාට හුරුපු ගතියක් වගේ තමත් තින් ඒකත්ම මේ විදිහට ටබ කලික් කරලා යනවා ඇඩ්වාන්සල්ට ඇඩ්වාන්සලින් එජස්ටෝල්ට යනවා එජස්ටලිම මුලිම කව් සොලින් තම හදාගන්නේ හයිලයිස් පොඩ්ඩක් කරන්න විදිහට මිට්ටෝන ගොඩක් හදාගෙන පසේ රෙඩ්ඩකින් මේ දිහට පොඩ්ඩක් අටු කරගෙන මේ ගාන්ට හදාගෙන එක ඔයාලගේ අතේ තමා තියන්නේ වැඩේ කරන හැටි ග්‍රීන් එකත් වැඩිය දෙන්නේ හැ බ්ලූ එක චුට්ට අපි වැඩි කරලා බලමු බ්ලෝක මේටිර දීලා මංක උස්තකින් අයිගෙනවා ඉලනවා කලර්සල්ට කලර්සුලින් ස්පෝස එක පොඩ්ඩක් වැඩි කරගන්නවා වයිබ්‍රන්ස කට්ටික් වැඩි කරගෙන සැචුරේෂන් එකත් වැඩි කරන්න කන්ට්‍රස්ට එක විදිට වැඩි කරගන්නවා ඊ පස්සේ මං එකත් විදිහට අදාගන්න ඉට පස්සෙන වයිඩ් බලස් වයිඩ් බලන්සකට කැමතිම එක මේ පැත්ත දෙන්න පුළුව මේ පැත්තර දෙන්නත් පුළුව එකන්නේ වම් පැත්තට හෝ පූල් පැත්තට පොඩක් වම් පැත්තට දේනවා පොට ටින්ට එකත් හරිමට කර හදාගන්න පුල තර පේන පාටනස් වෙන හැටි ටින්ටෙනවා ඉදිරිප තියාගන්නවා ඊට පස්සේ මං යනවා HSL වලට HSL වලට ගිහිල්ල ම මෙතනින් බ්ලුව එක සේට් කරලා ලක මෙදි රඩි කරන්න තු පෙනවට නිල් පාට වැඩියන හැටි ලුමිනස් එක වැඩි කරන්න යන්න එපාඩිය ලිබුණෙසම මේ ගාන්ඩ තියාගන්නවා රෙඩ් එකත් පොඩ්ඩක් වැඩි කරගන්නවා මොකද මෙතන මිනිසු දෙන්නෙක් ඉන්න හින්දා ඉට පොඩ මෙයා තදා බාණ්ඩ පුළුවන්වලට ඔන්න විදිහට දීලා මම මෙතන ABV එක සයිඩ් බයි සයිඩ් වීගල් දාගන්න තුරට පෙන තිබ්බ විදිහ ඒ වගේම දැන් තියෙන විදිහ වීඩිය එක මේක ඕකේ දෙ ඒවට බලන්න පුළා ඒ කරලා ඉවට පේන තිබ්බටඩි ලස්සන්ට මේ වීඩික අපිට බලාගන්න පුළුවන් ලේසිම් මේ වගේ කල ග්‍රඩිය කරගත් පස්සේ ඉතින් විශේෂ දෙයක් කරන්නට මෙහෙම හත්තු පාට ටයිම් ලයින් එක වැටෙනවන මෙතැන තියන රෙන්ඩ ප්‍රියව් කියන එක කලික් කරන්න එතකොටට මේ ෆ්‍රේම්ස් ටික රෙන්ඩරින් එනවා සාමාන්‍ය හෙමුණුත් වගේ වීඩියෝ ප්‍රවිය බවට ලැක්ගෙනවන විතිර රෙන්ඩ ප්‍රවිය දාගත පස්සේ ස්මූත මේද ප්ලේ කරගන්න පුළුව මේජ ලේසි මට පුළුවන් ෆිල්මොර ලෙවන්න එක කවස් පාවිච්චි කරලා දෙවල් පාවිච්චි කරලා කල ග්‍රේඩ් එකක් කරගන්න මම හිතන මේ විඩි කොල ගොඩක් වැදගත්වන්න ඇති කියලා මොකද ෆිල්මර ලෙවන්න එකනුත් අපිට පුළුව ලේසියෙන්ම වීඩියෝස් කලගවේට් කරගන්න ඉතින්වට ඕන විදිහට ඔයාලගේ මට්ටමට වල කලගේඩින් කරගන්න ප්‍රොෆෙෂනල් විදිහට ම හිතන හතවාට මේ විදි ගොඩක් වැදගත් පෙන්න්න ඇති කියලා මොකද ෆිල්මොර ලෙවන්න එකනු අප ෆිල්මොර එක්ක වගේම ලේසිම කලගඩින් කරගන්න පුළුවන් ඉතිවලගේ වීඩියෝස් වල්ට හොඳ කොල්ටිකක් ගන්න කලගඩිං කරන්න වෙනවා ඉතින් වාට කලගඩිං කරගන්න ලේසිම කමතම ෆිල්මොර එකේ මේ විදිහට කලගේඩ් කරගන්න එක දිගර මේ වගේ විඩිස් බාන්න ඕන දැම්ම ගහිල පල්ල හතර සබස්ක්‍රයිබ් බටන ක්ලික් කලා බෙල් එකන් නොටිෆිකේෂන් ඔල් කියලා දානට මන් දාන අලුත් වීඩියෝස් ටියුටෝරියල් වීඩියෝස් ආගාවටම ගන්න ගන්න පුළුවන්ගෙනවා එන ඊළඟ විඩියෝ හම්බෙනවා ඔයාලට සුබ දවසක් මම ලොජිසානායක